ඉතින් යාළුවනේ කොහොමද හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා මෙන්න මේ විදිහට. ඔන්න අද මම විශේෂයෙන් ගෙනලා තියෙනවා RGB LED ගැන. මේ LED ගේ විශේෂත්වය මොකද්ද? සාමාන්‍ය LED වලින් වෙනස් වෙන්නේ මොකද්ද කියන ගැටලු සියල්ලට මේ වීඩියෝ එකේ උත්තර තියෙනවා. ඉතින් අවසානයේ තෙක් බලන්න මේ වීඩියෝ එකේ ඔයාට ගන්න ගොඩක් දේවල් තියෙනවද කියලා. ඔයාට හොඳට පේනවා ඇති යාළුවනේ මෙන්න මේ RGB LED එකක් තමයි මගේ අතේ තියෙන්නේ. ඒ LED එකේ pin connection 4ක් තියෙනවා. ඉතින් හොඳට බලන්න මෙන්න මේ විදිහට තමයි RGB LED එකක් තියෙන්නේ. දැන් මම මේ විදිහට අරන් පෙන්නනම් සාමාන්‍ය LED එකක්. බලන්න සාමාන්‍ය LED එක මෙන්න මේ විදිහට pin දෙකක් තියෙනවා. එතකොට අපි මේක හඳුන්වනවානේ ඇනෝඩය කැතෝඩය කියලා මේ වගේ pin දෙකක් තියෙද්දි. එතකොට බලන්න මේකේ දිග පින් එකකුයි කොට පින් එකකුයි කියලා දෙකක් තියෙනවා. ඒකේ දිග පින් එක ඔයා අනිවාර්යයෙන්ම දන්නවා මේක සාමාන්‍යයෙන් ධන අග්‍රය කියලා. කොට පින් එක තමයි ඍණ අග්‍රය. දැන් හොඳට බලන්න මෙන්න මේ RGB LED එක. ඒකේ පින් කනෙක්ෂන් 4ක් තිබ්බහම මෙන්න මේකේ දිගම අග්‍රයක් තියෙනවානේ. ඒ දිගම අග්‍රය තමයි මේකේ ඍණ අග්‍රය වෙන්නේ. ඊට අමතරව ඊළඟ පින් තුන තියෙනවානේ. හොඳට බලන්න යාළුවනේ. මෙන්න මේ ඊළඟ පින් තුන එකිනෙකට වෙනස් දිගවල් වලින් තමයි තියෙන්නේ. ඔයා මෙන්න මේ අතට අල්ලගත්තාම දිගම් පින් එක මං කිව්වා ඍණාග්‍රය වෙනවා කියලා. ඊට පස්සේ ඊට වම් අත පැත්තෙන් තියෙනවා තව පින් එකක්. ඊට දකුණු අත පැත්තෙන් තියෙනවා තවත් පින් දෙකක්. ඉතින් යාළුවනේ පිළිවෙලට මේ පැත්තේ ඉඳන් රෙඩ් කලර් එක ඊළඟට කැතෝඩය ඒ කියන්නේ ඍණාග්‍රය ඊළඟට ග්‍රීන් කලර් එක ඊළඟ පින් එකෙන් බ්ලූ කලර් එක තමයි එන්නේ. හොඳයි යාළුවනේ RGB LED භාවිතා වෙන්නේ මෙන්න මේ ස්ට්‍රිප් වල. ඔයා දන්නවා මේ ස්ට්‍රිප් එක මොකක්ද කියලා? මේ තමයි pixel LED බල්බ් වල. මෙන්න මේ LED බල්බ් වල ගොඩක් දුරට භාවිතා වෙන්නේ මෙන්න මේ RGB LED. මේ බල්බ් වල ගත්තොත් මෙන්න මේ වගේ වයර් තුනක් තියෙනවා. ඒකේ සුදු පාටින් යාළුවනේ තියෙනවා ඍණාග්‍රය. රතු පාටින් ඔයාට පේන වයර් එකක් තියෙනවා. අන්න ඒක තමයි ධනාග්‍රය. මේකට 5 වෝල්ට් තමයි දෙන්නේ. මැද කොළ පාට පින් එකෙන් තමයි data යවන්නේ. ඒ කියන්නේ Aurdino board එකක් වෙන්න පුළුවන්, Uno board එකක් වෙන්න පුළුවන්. ඒ ඕනම board එකක් program කරලා මේ කොළ පාට අග්‍රය හරහා තමයි data යවන්නේ මේ LED strip එකට. මේකේ පිටින් මේ වගේ සුදු පාට වයර් එකකුයි රතු පාට වයර් එකකුයි දෙකක් තියෙනවා. එකක් ධන ඍණ ඔයාට power supply දෙන්න තමයි තියෙන්නේ. මම මේ විදිහට power supply එකක් හදාගත්තා. ඔයා දන්නවා phone charger එකෙන් 5 volt. එතකොට ඒක ඔයා බැලුවේ නැත්නම් බලන්න මම මේ කාඩ් එකෙන් දාන්නම්. ඔයාට ඒකෙන් මේ power supply එක හදාගත්ත විදිහ ඉගෙන ගන්න පුළුවන්. යාළුවනේ මේ pixel LED වලට අපි data එකක් දෙන්නේ නැත්නම් මෙන්න මේ විදිහට සුදු පාටට තමයි පත් වෙන්නේ. එහෙම නැත්නම් මෙහෙම පත් වෙන්නේ නැති LED strip තියෙනවා. හොඳයි යාළුවනේ මම මේ විදිහට 470 ohm resistor එකක් කරා මේ 5 volt power supply එකට normal LED එකක් සම්බන්ධ කරලා බලනවා. ඔයා දන්නවා මේ experience එක ඔයාට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. බලන්න මේ විදිහට අපි LED එකක් පත්තු කරද්දී එක color එකයි එක LED එක ඇතුලේ තියෙන්නේ. නමුත් බලන්න RGB LED එකක් පත්තු කරද්දී ඒකේ color ප්‍රධාන වශයෙන් color තුනක් තියෙනවා. ඒ තමයි මම කලින් කිව්වා ඔය විදිහට red, green, blue කියන color තුන. ඒ කලර් ඔයාට මාරුවෙන් මාරුවට සර්කිට් වලට ඕන විදිහට යොදා ගැනීම හැකියාව තියෙනවා. මේ RGB ස්ට්‍රිප් නිසා සෑහෙන නිර්මාණ මේ pixel LED හරහා ඔයාට කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් බලන්න අපි මේ විදිහට දිගම පින් එකට ඍණ අග්‍රයට 470 ohm resistor එකක් කරා මම මේ විදිහට ඍණ අග්‍රයට සම්බන්ධ කිරීම කරනවා. ඉතින් ඔයාට මේ එක්ස්පීරියන්ස් එක ගන්න මේ වගේ වයර් කෑල්ලක් හරහා මම එක එක අග්‍ර වලට ඔයාට මේක සම්බන්ධ කිරීම කරලා පෙන්නන්නම්.